අයිබෝවන් අපේ ගෙදර cooking YouTube channel එකට අදත් ඔයගොල්ලන්ව ආදරෙන් පිළිගන්නවා. ඔන්න මම අද ඔයගොල්ලොත් එක්ක හදන්න යන්නේ රයිස් කුකර් එකේ විනාඩි 15කින් වන්ඩු ආප්ප. එහෙනම් අපි බලමු මේ අපේ වන්ඩු ආප් එක හදන්න මොනවද අපිට ඕන කරන්න කියලා. ඒ වගේම වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මගේ channel එක අලුතෙන්ම බලන කෙනෙක් නම් මගේ channel එක subscribe කරන්න bell icon එකත් click කරන්න. අපි මේ වන්ඩු එක හදාගන්න අවශ්‍ය කරන ද්‍රව්‍යයන් තමයි මේ තියෙන්නේ. පාන් පිටි, සීනි, පොල් කිරි, බේකින් සෝඩා, එනසල්. මේ ඉන්ග්‍රීඩියන්ට්ස් වල ඕන කරන ප්‍රමාණයන් මම මේ වීඩියෝ එකට යටින් දාලා තියෙනවා. ඒකත් ඔයගොල්ලෝ බලන්න. එහෙනම් අපි බලමු මේ වන්ඩු එක හදන්නේ කොහොමද කියලා. මම අද වන්ඩු හදන්න මෙන්න මේ පොඩි කප් එක තමයි ගන්නෙ. ඒ කප් එකට මම බටර් ටිකක් ගාලා පැත්තකින් අරන් තියාගන්නවා. හොඳට බටර් ගාලා මේකට ඔයගලන්ට පොල් තෙල් උනත් පාවිච්චි කරන්න පුළුවන්.
හදාගත්ත රසම රසවත් වණ්ඩු තමයි මේ තියෙන්නේ. ඔයගොල්ලොත් මේ වගේ රසවත් වණ්ඩු හදන්න හදලා රස බලන්න. අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් යාළුවොත් එක්ක බලන්න ෂෙයා කරන්න. එහෙනම් මේ වගේ රසවත් වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හමු වෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක්.